හැමෝම හැමදාම කියනවා වගේ මේ කලාකරුවෙක්ව අගයනවා කියන එක බොහොම වටින දෙයක්. ටැලන්ට් පොපියුලර් අවෝඩ්ස් 2025 සමගින් අපි සමග එකතු වන්නේ ජනප්‍රිය ගායනා ශිල්පී නුවන්දිකා සේනාරත්න අක්කා. අක්කේ ලබාගත් සම්මාන ගැන අපි මුලින්ම කතා කරොත්. ඇත්තටම මට ගොඩක් සතුටුයි. ජනප්‍රිය කියන කැටගරි එකත් එක්ක මේ සම්මානය හම්බුන එක ඇත්තටම මට ගොඩක් වටිනවා. ඒකත් එක්ක තමයි මේ සම්මානය මට ගොඩාක් විශේෂ වෙන්නේ. අපි ටැලන්ට් පොපියුලර් අවෝඩ්ස් සම්මාන ගැන පොඩ්ඩක් කතා කරොත්. ඇත්තටම හැමෝම හැමදාම කියනවා වගේ මේ කලාකරුවෙක්ව අගයනවා කියන එක බොහොම වටින දෙයක්. ඉතින් දැන් මේ කැලින් පොපියුලර් අවෝඩ්ස් කියන්නේත් ඒ වගේ මේ වෙනකොට ලංකාවේ තියෙන පිළිගත්ත ගොඩක් පොපියුලර් අවෝඩ් සෙරමනි එකක්. ඉතින් බොහොම ලස්සනට සංවිධානය කරලා තිබ්බා. එතකොට මං හිතන්නේ ගොඩක් කලාකරුවන් ගොඩාක් ප්‍රමාණයක් ඇගයීමකට ලක් කරා. ඉතින් හරි වටිනවා ඒ වගේ දෙයක් තියෙන එක. මොනවද අක්කේ අක්කගේ අලුත් වැඩ කටයුතු? අලුත්ම වැඩ කටයුතු කියන්නේ ගොඩක් විශේෂ දෙයක් තියෙනවා ළඟදී. මගේ පළවෙනි සෝලෝ කොන්සර්ට් එක තියන්න තියෙන ඔක්තෝබර් 18 වෙනිදා, ඒ කියන්නේ ලබන මාසේ 18 වෙනිදා බිෂොප් කොලෙජ් ඔඩිටෝරියම් එකේ. ඉතින් ඒක තමයි දැනට මට තියෙන විශේෂම ලොකුම අලුත්ම පණිවිඩය. හැමෝටම ආරාධනා කරනවා එන්න කියලා මගේ කොන්සර්ට් එක බලන්න. බොහොම ස්තුතියි අක්කා අපිට සම්මාන දෙනවට සුබ පතනවා අක්කා ලබාගත් සම්මානයට. බොහොම ස්තුතියි.